ආයි බෝවන් ලේස් ටියුටෝරියල් ඉතින් අද අපි කප්පි ගානක් තමයි සාකච්ඡා කරන්නේ සාපේක්ෂ ත්වරණය. ඒතර මේ කප්පි ගාන 2012 කප්පි ගාන අපි තෝරගෙන තියෙන්නේ 2019 කප්පි බලාගෙන ඔයගොල්ලෝ යන්න මොකද කප්පි ගානක් එන්නට තියෙනවා. මේකෙදි මේ සීලිමකට ගැට ගහලා තියෙනවා මෙන්න මේ දුර අපිට හිත තියෙනවා මීටර් 3ක් බව මේක දීලා තියෙනවා. පොළවත් සීලිමත් අතර ඊට පස්සේ සීලිමට තන්තුවක් ගැට ගහලා ඒක කප්පියක් යටින් ඇවලා ඒ අනිත් කෙළවර තව කප්පියක් උඩින් ගිහින් ඒක දෙක m කියන q කියන අංශුව ගැට ගහලා තියෙනවා කියලා මෙන්න තියෙනවා. ඊට පස්සේ පද්ධතිය නිශ්චිතතාවයෙන් අතහරිනවා. මේක දීලා තියෙනවා අපිට m විශාලයි සිම්පල් m ට වඩා. ඒක නිසා පද්ධතිය මේ පැත්ත තමයි චලනය වෙන්නේ. අපි මුලින්ම මේ දුරමයින ස්ථානයේ මේ නිශ්චල කප්පිය ඉඳන් දුරමයිනවා කියලා ගන්නවා. තන්තුවේ දිග අපිට ලියන්න පුළුවන්. මෙතන ඉඳන් මෙතනටත් x, මෙතන ඉඳන් මෙතනටත් x, මෙතන ඉඳන් මෙතනට y. එතකොට තන්තුවේ දිග තන්තුවේ දිග 2x ධන y මේවා නියත. මේ කප්පිය යටින් යන ඒවා මෙන්න මේ ටික. ඊට පස්සේ මෙන්න මේ උඩින් යන ටික. ඒවා නියත. ඒවා තන්තු වෙනස් වුණාට ඒ දුරවල් නියතයි. ඒක නිසා අපි ඒකට k කියලා දාලා තන්තුවේ දිග l බව ලියා ගන්න. ඊට පස්සේ මේකේ අපි අවකලනය කළොත් t විශේෂයෙන් අවකලනය කළොත් මෙයා පත් වෙනවා 2x dot කියලා. කියන්නේ 2x dot කියලා කියන්නේ ඒ පැත්තේ තියෙන ප්‍රවේගය. ඒ කියන්නේ p අංශුවට ඒ පැත්තේ තියෙන ප්‍රවේගය එකතු කිරීම y dot බවට පත් වෙනවා. නියතයක් අවකලනය කළාම බිඳුවයි l කියන්නේ නියතයක් ඒකත් අවකලනය කළාම බිඳුව බවට පත් වෙනවා. එතකොට නැවත t විශේෂයෙන් අවකලනය කළොත් අපිට පත් වෙනවා 2x double dot ඒ කියන්නේ ත්වරණය ධන y double dot සමාන බිඳුවයි. අපිට ප්‍රශ්න මුලින්ම අහන්නේ q අංශුවේ ත්වරණය. q අංශයේ ත්වරණය කියලා කියන්නේ y double dot තමයි හොයාගන්න ඕනේ. ඒ නිසා මම x double dot උක්ත කරලා ලියා ගන්න වෙන y double dot over 2 කියන එක තමයි දෙන්නේ. හරි අපි දැන් q අංශුවට f සමානයි m යොදමු පල්ලෙහාට ධනයි කියලා හිතලා. ඒතර q අංශුව මත ක්‍රියා කරන බල තමයි බර පහළට ක්‍රියා කරනවා උඩට t ආතතියක් තියෙනවා. ඒතර mg ඒ පැත්තට ඍණ t දින අනිත් පැත්ත නිසා ඍණ d බවට පත් වෙනවා. m ඊට පස්සේ ත්වරණය ලියන්න ඕනේ. ත්වරණය පොළොවට සාපේක්ෂව ලියන්න ඕනේ. පොළොවට සාපේක්ෂව තමයි ලියන්න කෙලින්ම. මොකද මේ අංශුව චලනය වෙන්නේ නැහැ. ඒතර y double dot බවට පත් වෙනවා. දුරමයින තැන ඒ පැත්ත ත්වරණය y double dot බවට පත් වෙනවා. මේක අපි එක කියලා ගමු. ඊට පස්සේ p අංශුවට දැම්මොත් අපි f සමාන m විදම මේ පැත්තට ධන කියලා හිතලා. ඒතර ඒ පැත්තට 2t තියෙනවා. ඒ වගේම ඍණ mg එකක් පල්ලෙහාට තියෙනවා. simple m මෙතන capital M වෙන්න ඕනේ. මොකද p q අංශුවේ ස්කන්ධය capital M. මේක simple m ත්වරණය කියලා කියන්නේ x තියෙන ත්වරණය අපි ලකුණු කළ මේ පැත්තට ඒ පැත්තට ධනයි කියලා හිතලා තමයි අපි දාන්නේ. දුර මැලදී මේ පැත්තනේ. දුර මේ පැත්ත මැල තියෙන අපි දාලා තියෙන ධන අනිත් පැත්තට. ඒතර අපි ඍණ x double dot කියලා දාගත්තා හරිනේ. ඍණ x double dot කියලා දාගත්තා හරි. ඒතර අපි මේ x double dot y වලින් ආදේශ කළොත් ඍණ y dot බෙදීම දෙකයි. එතකොට මේ ඍණත් එක්ක ධන වෙලා ඔන්න තත්ත්වයටපත් වෙනවා. අපිට මුලින්ම y හොයන්න කියලා කියනවා. ඒක නිසා මම t ඉවත් කරගන්නම්. පළවෙනි සමීකරණය මේක දෙක කියලා ගන්නවා. පළවෙනි සමීකරණය දෙකෙන් වැඩි කරලා දෙවෙනි සමීකරණෙත් එක්ක එකතු කරා නම් හරි. පළවෙනි සමීකරණය දෙකෙන් වැඩි කළාම 2t ධන 2t සුළු වෙලා මේක 2mg බවට පත් වෙනවා. එතකොට 2mg බවට මෙතනපත් වෙනවා. මෙතන simple mg එහෙමම තියෙනවා. ඊට පස්සේ මේක දෙකෙන් වැඩි කළාම capital 2m බවට පත් වෙනවා. මෙතන
simple lem බෙදීම 2යි. ඒ දෙකටම white dot එක පොදුයි white dot එක මම කෙලින්ම එළියට අරන් ලියනවා. එතකොට මේ යට තියෙන දෙක වැඩි කළොත් මෙතන g එකක් එළියට ගන්න පුළුවන්. ඒක වැඩි කළොත් මේ පැත්තට 2g. එතකොට මෙතන capital 2m simple m මෙතන වැඩි කළාම 4යි. මේක බෙදලම දාන්නම 4im දාන simple m white dot අපිට මේව ලැබෙනවා. ඊට පස්සේ අපිට හොයන්න ඕනේ t වලාගේ. දැන් තන්තුවේ ආතතිය හොමු t වලාගේ y වගේ මෙතනට ආදේශ කළා නම් තන්තුවේ ආතතිය හොයන්න පුළුවන් t සමානයි මම මෙයා මේ පැත්තට මෙයා මේ පැත්තට ගන්නවා. capital M එකක් පොදුයි M එකක් එළියට ගන්න පුළුවන්. එතකොට මෙතන g එහෙමම තිබ්බා මේ පැත්තට ඍණ y. ඍණ y කියන්නේ 2g 2 capital M ඍණ simple M බෙදීම 4im ධන simple M. ඒතර t වලගේ මේ කියන්නේ මම g එකක් එළියට ගන්න පුළුවන් g. ඒතර capital MG එළියට එනවා. මෙතනින් මම පොදු හරය ගත්තොත් 4im ධන simple M. ඒතර මෙතන 4im එකක් එනවා. ඒතර මෙතන ඍණ capital M 4im එකක් තියෙනවා. ඒ ධන 4im capital එනවා. ඒතර මෙතන m එකක් තියෙනවා. simple M එකක් තියෙනවා. මෙතන ධන simple M එකක් තියෙනවා. ඒතර simple M ඒවා තුනක් තියෙනවා. ඊට පස්සේ අපිට කියනවා මේ q අංශුව දීලා තියෙන තප්පර ඒ දීලා තියෙන උත්තරේ තප්පර ගණනට පස්සෙ මෙන්න මෙතනට පොළොව ගාලා ලං වෙනවා කියලා. ඒ නිසා අපි q අංශයේ ත්වරණය දන්නවා ආරම්භ ප්‍රවේගය බිඳුවයි ඊට පස්සේ විස්ථාපනය දන්නවා. කාලය තමයි අපෙන් අහන්නේ. එහෙනම් අපිට දාන්න පුළුවන් කෙලින්ම මොකද්ද? s සමානයි ut ධන භාගයක් kt වර්ගය දාන්න පුළුවන් පල්ලෙහාට. පල්ලෙහාට ගමන් කරන්න ඕනේ දුර 1 මීටර ආරම්භ ප්‍රවේගය බිඳුව මේ පාතේ බිඳුවක් වෙන ප්‍රකාරපත් වෙනවා. භාගයයි දැන් තන්තු ගැට ගහලා තියෙන නිසා ගුරුත්වතර නෙමෙයි යන්නේ මෙන්න මේ තොරණය 2g 2im ඍණ simple m බෙදීම 4im ධන simple m t වර්ගයේ වඩපත් වෙනවා. මේ දෙකට මේ දෙක සුළු වෙලා යනවා. ඒතර අපිට අවසාන උත්තරය එනවා capital 4im ධන simple m බෙදීම 2im ඍණ simple m ගේ වර්ගමූලය බවට ඒ කාලයපත් වෙනවා. අපි ඒ දීලා තියෙන උත්තරයට එළඹිලා තින්නේ මේ g එක යට එන්න ඕනේ. ඊට පස්සේ අපිට කියනවා p අංශුව මේ ගොඩ මෙන්න දීලා තියෙන උස යනවා කියලා මෙයා q අංශුව මෙතන පොළවේ වැදිලා ඊට q අංශුව පොළවේ වැදුනාට පස්සේ මේ තන්තු ගුරුල් වෙනවා. තන්තු ගුරුල් වුණාට පස්සේ මෙයා q අංශුව පදලා යනවා කියන්නේ මෙයා උඩ යනවානේ. මේ හරියට වගේ ගියාම මම මේ විතර දින්න මෙහෙම වැදුනාට පස්සේ මේ ටික විතරක් දින්නේ මෙන්න මෙයා මේ q වැදුනාට පස්සේ මේ තන්තු ගුරුල් වෙනවා. තන්තු ගුරුල් වුණාට පස්සේ මොකද වෙන්නේ? මේ p අංශුව මේ තියෙන ප්‍රවේගයේ මේ ලැබිලා තියෙන ප්‍රවේගයෙන් v කියලා හිතන්නකො. v ප්‍රවේගයෙන් මෙයා සිරස් v තියෙන්නේ. මෙයා සිරස් උඩට ගිහින් උඩට ගිහින් උපරිමයකට ගිහින් නැවතයි පල්ලෙහාට එනවා ගුරුත්වයේ ත්වරණය යටතේ. ත්‍රාරං මෙතන ප්‍රවේගය v කියලා හොයලා අපි v හොයාගෙන උඩට යන සම්පූර්ණ දුර හොයාගත්තොත් s dash කියලා ඒ දුරයි මේ කලින් තිබ්බ දුරයි එකතු කරලා නම් අපිට හොයාගන්න පුළුවන් කොච්චරක් උසට p අංශුව ගියාද කියලා. ඒතර මෙයා මුලින්ම භාගයක් උසින් හිටියේ q අංශුව මීටර පල්ලෙහාට යනවා කියලා කියන්නේ q අංශුව මීටර පල්ලෙහාට කියලා යනවා කියලා කියන්නේ අපි දන්නවා 2x dot 2x not x dot ධන y dot සමාන බිඳුවට. y එකක් පල්ලෙහාට යනවා කියලා කියන්නේ x කියන එක භාගයක් උඩ යනවා. එමෙද සමාන නෙබේ. y කියන එක එකක් පල්ලෙහාට මීටර පල්ලෙහාට යනවා කියන්නේ x dot කියන එක භාගයක් උඩට යනවා. එතකොට මෙන්න මේ ගමන් q යට අදිනකොට අපි p ඉඳලා තියෙන දුර භාගේ කලින් මුලින්ම අවස්ථාවේදී භාගයයි q අදිනකොට තව භාගයකට ගියා. එතකොට භාගේ දන භාගේ එකක් බවට පත් වෙනවා. එකකදී තමයි එයාට තියෙන ප්‍රවේගයෙන් යා ගුරුත්වයේ අටට උඩට යන්නේ. එතකොට එයාට තියෙන ආරම්භ ප්‍රවේගය හොයාගන්න ඕනේ v හොයාගන්න ඕනේ. v හොයාගන්න පුළුවන් අපි ත්වරණය දන්නවා x dot දන්නවා
x dot දන්නවා ගමන් කළ දුර දන්නවා භාගයයි අපි ගමන් කළ කාලයක් දන්නවා ඊට අමතරව අපි දන්නවා මොකද දන්නේ තව ත්වරණයක් දන්නවා හරි අපි ගමන් කරපු කාලය දන්න නිසා v සමානයි u ධන at දැම්ම නම් හරි q පල්ලයට යන ප්‍රවේගයම තමයි q පල්ලයට ගිහින් වදින කාලය තමයි p අංශුව උඩට ගිහින් මෙන්න මේ ස්ථානයේ නවතින්නේ. ඒතර අපි ඒ කාලයටම v සමාන u ධන at p අංශුව දැම්ම නම් හරි. හරි අපි දැන් බලමු මේ v ප්‍රවේගය වෙන විදිය. v ප්‍රවේගය සමාන වෙනවා ආරම්භක ප්‍රවේගයේ p අංශුවේ බිඳුවයි ත්වරණය අපිට ආවේ x double dot තියෙන්නේ ඉහළ පල්ලෙහාට දන විදිහට තියෙන්නේ ඒ නිසා x double dot එන්න ඕනේ. ඒතර ගමන් කරපු කාලය t කියන එක මම මෙතන මෙහෙම ගන්නත් පුළුවන් නැත්නම් අපි කලින් සුළු කරන්න කලින් y ට ආදේශ කරන්න කලින් y double dot කින් යන්න පුළුවන්. ඒතර ලේසි මට මොකද x double dot y double dot කියන ලියාගෙන සුළු වෙන විදිහට අපිට ගන්න පුළුවන්. ඒතර අපිට එනවා මෙන්න මෙයාගේ වර්ගමූලය නෙන්නේ නේ මෙයාගේ වර්ගමූලය වෙන්න ඕනේ. ඒතර අපිට එනවා 2යි y dot ගේ වර්ගමූලය කියලා. ඒතර x double dot කියන එකත් y double dot කියන ලියාගත්තොත් තියෙන y double dot බෙදීම 2යි මේ පැත්තට මම දැම්මේ මේ සමීකරණය y double dot බෙදීම 2යි මෙතන 2යි y double dot වර්ගමූලය. ඒතර මේ වර්ගමූලයට මේ දෙක ගන්න වර්ගමූල දෙක බඩපත් වෙනවා. මේ වර්ගමූල y ට මේ වර්ගමූල y ගන්නවා වර්ගමූල එතකොට y බෙදීම 2යි වර්ගමූලය බවටපත් වෙනවා ඍණ 3යි එන උඩට තියෙන්නේ. මේ අපි දැන් v හොයාගත්තා. y double dot කියන හොයාගත්තේ. අපි y double dot දන්නවා අගෙවන ආදේශ කරන්න පුළුවන්. දැන් ගුරුත්වජ මේ චලිතයට අපි දාමු මේ පැත්තට ගමන් කර දුරනේ අපිට හොයාගන්න ඕනේ. ත්වරණයත් අපි දන්නා. එහෙනම් අපි දාමු v වර්ගය සමානයි u වර්ගය ධන 2යි. ආරම්භ ප්‍රවේගය කියන්නේ මේක අවසාන ප්‍රවේගය විදිහට උපරිමයට යන අවස්ථාවේදී බිඳුවයි u වර්ගය කියන්නේ මේක මේකේ වර්ගය කියන්නේ y double dot බෙදීම 2යි. එතකොට ගුරුත්ව ස්ථිරණයට යන්නේ ඒක තියෙනවා පල්ලෙහාට අපි උඩට දැම්මේ. ඒතර පල්ලෙහාට තියෙනවා ඍණ 2g s කියන එක තමයි අපිට ඕනේ. ඒතර s සමාන වෙනවා y double dot බෙදීම 4යි g වලට. y double dot කියන්නේ මේක. ඒතර මම ඒක දැම්මොත් 2g 2m simple m බෙදීම 4m ධන m වාරයක් 4g තිබ්බා. මේ g ගත්තා ගිහින් මෙතන මේ අවසාන උත්තරේ capital M 2යි capital M simple M 4යි capital M දැන් simple M වාරයක් 2 බඩපත් වෙනවා. දැන් අපි බලමු අපි මුලින්ම කිව්වා අපි මේ ගුරුත්ව චලිතයට යන්න කලින් මෙයා සම්පූර්ණ 1 මීටරයක් ගිහින් තියෙනවා. ඊට පස්සේ අවසාන ටිකේදී ගුරුත්ව චලිතයටදී මෙච්චර දුරක් ගිහින් තියෙනවා. ඒතර සම්පූර්ණ දුර සම්පූර්ණ උස පොළවේ සිට අපිට එනවා 1 ධන 2m ඍණ simple m බෙදීම 4m ධන simple m පාරයක් 2 කියලා. ඒත් මේකේ පොදු හරිය ගත්තාම අපිට එනවා අපි මෙතන මේ භාගයක් කියලා තියෙන නිසා මෙතන අපි 1 කියන එක භාගය ධන භාගය කියලා ලියාගමු. මොකද මෙතන භාගයක් එහෙමම තියෙන උත්තර දීලා තියෙන උත්තරේ. ඒතර අපිට භාගයයි මේක පොදු හරය විදිහට 4m ධන m වාරයක් 2 කියලා ගන්න පුළුවන්. ඒතර මෙතන හරය තිබ්බ අපිට 2m ඍණ simple m මෙතන තිබ්බේ ලවය මෙතන තිබ්බා මෙතන ලවය 1යි. ඒතර මෙතන දෙකක් එහෙම වගේ මෙතන දෙකක් තියෙනවා මෙතන මේකෙන් වැඩි වෙන්න ඕනේ. එතකොට 4යි capital M simple M බවට පත් වෙනවා. simple ධනයෙන් ඍණයෙන් සුළු වෙලා ගිහින් උඩ එනවා 6යි capital M බෙදීම 2යි 4යි ධන simple M. එතකොට මෙයාට මෙයා කපලා ගියාම අපිට දීලා තියෙන උත්තර අපි එළඹිලා තියෙනවා.